ඊට පස්සේ අපි ඉතිහාසය ගැන කතා කරලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු මොකක් හරි control system එකක්. control system එකක් කියන්නේ මොකක්ද කියලා. control system එකක් කියලා කිව්වොත් මෙන්න මාගේ මූලික වශයෙන් කොටස් තුනකට වෙන් කරන්න පුළුවන්. input තියෙන්න ඕනේ, ඒකේ output තියෙනවා. මේ input වලින් output ලබා දෙන්න controller එකක් තියෙනවා. හොඳම උදාහරණය තමයි කවුරුත් දන්න කම්පියුටර් එක. කම්පියුටර් එක input තියෙනවා. මොනවාද? keyboard, mouse, තමුණාරි කැමරාවක් input එකක් වෙන්න පුළුවන්, sensor එකක් input එකක් වෙන්න පුළුවන්. ඒ වගේ inputs තියෙනවා. outputs මොනවද? ප්‍රධාන වශයෙන් monitor එක. නැත්නම් printer එක වෙන්න පුළුවන්. නැත්නම් තව කොහේ හරි මොකක් හරි lamp එකක් වෙන්න පුළුවන්. තව ඕන තරම් තියෙන්න පුළුවන්. ස්පීකර් එකක් වෙන්න පුළුවන්. right? ඒව control කරන්න CPU එකක් තියෙනවා. CPU එකේ memory තියෙනවා. right? ඒක තමයි සාමාන්‍ය ඕනම control system එක ක්‍රමවේදය. දැන් අපි අර මුලින්ම මොඩිස් ඔටෝමේෂන් ගැන කියලා කතා කරද්දී අර පොලිස් රාලාම කෙනෙක්. එයා ගෑස් වලින් ඉන්පුට් ගත්තා. ඒවා මොලේට යවලා මොලෙන් තීරණය කරා මේ පාර නවත්තන්න ඕනේ. මේ පාරට යන්න දෙන්න ඕනේ. මේ පාරේ යන වාහන වලට යන්න දෙන්න ඕනේ. මේ පාරෙන් වාහන නවත්තන්න. ඒ විදිහේ තීරණයක් අරගෙන ඒ අනුව එයාගේ අත් දෙක ක්‍රියා කරවලා output ලබා දෙනවා. right? input කියන්නේ s, output කියන්නේ අත්, එයාගේ controller එක human brain, මිනිස් මොලේ. එතකොට ඒ වගේ control system එකක් කියන්නේ අන්න එහෙම එකක්. එතකොට ඊළඟට අපි මේ පොදුවේනේ අපි control system එකක් කියන්නේ මොකක්ද කියලා ගත්තා. අපි දැන් බලමු කොහොමද මේ outline එක electrical system එකකට කොහොමද මේක සම්බන්ධ වෙන්නේ කියලා. මේක control system එක outline එක මෙන්න මේ විදිහේ කොටස් තුනකට බෙදන්න පුළුවන්. අර වගේම කොටස් තුනක් input equipment, output equipment, control equipment. right? input, control, output පිළිවෙලට කිව්වොත්. එතකොට electrical system එකක තියෙන inputs තමයි push button switches තියෙනවා. selector switches තියෙනවා. limit switch තියෙනවා. sensors තියෙනවා. තව ගොඩ දේවල්. sensors කියන්නේ ඕන තරම් ගොඩක් වර්ග තියෙනවා. right? මේවා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මිනිස්සු විසින් ක්‍රියා කරවන්න ඕනේ ඒවා. equipment for operation. push button එක කවුරු හරි මිනිස්සෙක් ඔබන්න ඕනේ. right? selector switch එක select කරන්න ඕන කවුරු පුද්ගලයෙක්. ඒවට කියනවා operation equipment කියලා. තවත් එකක් තියෙනවා detection equipment for detection කියලා. limit switch එක. sensor එක. sensor එකක් එයා auto මොකක් හරි දෙයක් මේ පාර්ට් එක ආවද නැද්ද ඒව කියලා තීරණයක් අරගන්න. ඒක ඉන්පුට් එකක් විදිහට PLC එකට ලබා දෙනවා. limit switch එකක්. දැන් මොකක් හරි ක්‍රේන් එකක් වගේ. එහාට මෙහාට යනකොට ඉතින් මෙන්න මෙතන දැන් මෙතනින් එහාට යන්න බෑ කියලා ලිමිට් එකක් තියෙනවා. එතන මේ ලිමිට් එකට ඇවිල්ලා කියලා එයා කියනවා PLC එක. right? දැන් මේවා ඔක්කොම ඉන්පුට්. ඒ වගේම output තියෙනවා. output සමහර වෙලාවට ඉති වර්ගයට ඒ වගේම බෙදන්න පුළුවන්. අර වගේම drive කරන්න පාවිච්චි කරන output සහ warning දෙන්න පාවිච්චි කරන output කියලා. දැන් අපි ඉස්සෙල්ලාම ගත්තොත් warning දෙන්න පාවිච්චි කරන output. එතකොට warning දෙන්න අපි පාවිච්චි කරන lamps. දැන් මේ water level එක මේ බහැලා හොඳටම කියලා lamp එකක් දෙනවා. ඊට පස්සේ බසර් එකකින් කියනවා
මේක මෙතන ප්‍රෙෂර් එක වැඩි. ඒ වගේ මොකයි වෝනින් වලට ඒ වගේ. ඊළඟට තියෙනවා equipment drive කියලා. right? දැන් මෝටරයක් වැඩ කරන්න ඉස්සෙල්ලා කන්ටැක්ටරයක් අල්ලනවා. ඒක drive එකට දෙන මේ ඉලෙක්ට්‍රොමැග්නටික් කන්ටැක්ටර් එක කියන එක. එතකොට අවුට්පුට් එකක් විදිහට ගන්න පුළුවන් සමහර වෙලාවට. ඇක්ටිවේටර්, නියුමැටික් ඇක්ටිවේටර් එක. නියුමැටික් ඒකට සිග්නල් එකක් දුන්නාම එයා මොකක් හරි පුෂ් කරනවා. පුෂ් කරන්න මේ ඇක්ටිවේටර් එක ක්‍රියාත්මක කරන්න. නැත්නම් මෙතන පොඩි මෝටර්ස් තියෙන්න පුළුවන්. තව ගොඩ දේවල් තියෙනවා. මේ ඉන්පුට් වලින් මේ අවුට්පුට් ලබා දෙන්න පාවිච්චි කරන කන්ට්‍රෝල් ඉක්විප්මන්ට් තමයි මේ මැද කෑල්ලට එන්නේ. එතකොට අර කම්පියුටර් CPU එක වගේ මෙතන මේ ඉස්සර කාලේ පාවිච්චි කරේ රිලේස් නැත්නම් contactors නැත්නම් timers. right? ඒවා control equipment. ඊළඟට control equipment වල විදිහට අපිට ගන්න පුළුවන් ICs, analog වෙන්න පුළුවන්, digital වෙන්න පුළුවන්. හරි ICs. අපි කියමු අඳුර වැටෙනකොට automatically light එකක් පත්තු වෙන්න ඕනේ. කවුරුත් නැහැ environment. එතකොට input එකක් ගත්තා. දැන් කරවල වෙලා කියලා output එකක් දෙනවා. දැන් ඔන්න light එක පත්තු කළා. එතකොට මේ ඒක තීරණය කරන්නේ මේ දැන් කඳුරු වෙලා මේ ප්‍රමාණය light එක on කරන්න ප්‍රමාණවත් කියලා මේකේ තියෙන මේ analog IC එකක් වගේ ඒ වගේ මොකක් හරි ඉලෙක්ට්‍රොනික ක්‍රමයක්. ඒ වගේ ඩිජිටල් ඕන තරම් උදාහරණ දෙන්න පුළුවන්. input out මේක පාවිච්චි කරලා. දැන් මේක ගැන තමයි ඊළඟ එක ගැන තමයි අපි කතා කරන්නේ PLC ප්‍රධාන වශයෙන්. ඊළඟට තියෙන මයික්‍රෝ කන්ට්‍රෝලර්ස්. දැන් ඔයගොල්ලන් අහලා තියෙන මයික්‍රෝ කන්ට්‍රෝලර්ස් Arduino කියලා කියනවා. Arduino කියලා කියන්නේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් පාවිච්චි කරපු මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් බේස් සිස්ටම් එකක් ගැන. ඒකේ මේ ඇට්මෙල්ලගේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් තියෙනවා. ඊළඟ PIC කියලා PIC කියලා මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් තව නොකුත් මයික්‍රෝ කන්ට්‍රෝලර් හදන කම්පැනිස් ගොඩ තියෙනවා. දැන් ඔයගොල්ලත් පාවිච්චි කරනවා මේ මයික්‍රෝ කන්ට්‍රෝලර්ස් කවුරුත්. ඔයගොල්ලන්ගේ මොබයිල් ෆෝන් එක ගත්තොත් ඒකේ තියෙනවා මයික්‍රෝ කන්ට්‍රෝලර්ස්. මොකක් හරි මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් ARM කියන එක හරි මොන හරි මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒවා තමයි කන්ට්‍රෝල් ඉක්විප්මන්ට්. right? මේ කන්ට්‍රෝල් ඉක්විප්මන්ට් අතරේ අපේ මේක තමයි ඉලක්කය PLC ගැන. PLC ගැන තමයි අපි කතා කරන්න යන්නේ. right? ඒ වගේම මේ ඉන්ඩස්ට්‍රි එකේදී පාවිච්චි කරන උපකරණ input push button තියෙනවා, limit switch තියෙනවා, sensors තියෙනවා, proximity sensors, photo sensors, rotary encoder. rotary encoder කියන්නේ මේක කැරගෙනකොට කී වාරයක් කැරකුණාද කියලා මේක මේ rotary encoder එකෙන් ගන්න පුළුවන්. මේක කොච්චර වාරයක් කරනවා. output push indicator එකක්, lamp එකක්, display එකක්. මේකේ පෙන්නනවා මෙන්න මේ input එක ආවා අරකද මේක process එක දැන් මෙච්චර production මේ packet ගානක් හැදුවා ඒ වගේ. so motorයක් output එකක් මේ input එකක් අනුව මේ PLC එකෙන් හරි ඒ මොකක් හරි control එකෙන් output එකක් ලබා දෙනවා මෙයාට මෙයා කැරකෙන්න කියලා. right? නැත්නම් මෙයා නවතින්න කියලා. ඉන්ඩක්ෂන් මෝටරයක් වෙන්න පුළුවන්. සෙලනොයිඩ් වැල් එකක් වෙන්න පුළුවන්. හීටර් එකක් ඔන් කරන්න වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒකට පාවිච්චි කරන කන්ට්‍රෝල් කරන්න පාවිච්චි කරන ඒවා PLC එකක් වෙන්න පුළුවන්. ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක, කවුන්ටර්, ටයිමර්ස්, රිලේස් ඒවා මේ කොටස් තුන වෙන් කරගන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. ඒක තමයි මෙතන අදහස් කරන්නේ. ඒ වගේම මේ තියෙන්නේ නොයෙකුත් වර්ගවල ස්විචස්. ඔයගොල්ලන් දන්නවා SPDT කියන්නේ SPST කියන්නේ single pole single through switch එකක්. right? මේකේ එහා පැත්ත බැලුවොත් මේකේ ටර්මිනල් දෙකක් තියෙනවා. single pole single through. මේක SPDT. single pole double through. පින් තුනක් තියෙනවා. සාමාන්‍යයෙන් මැද පින් එක මේකයි එක වෙලාවකට සම්බන්ධ වෙනවා. මේකයි එක වෙලාවකට සම්බන්ධ වෙනවා. right? මෙතන තියෙන්නේ මෙතන පින් දෙකක් තියෙනවා. ඒ පින් දෙක එක වෙලාවකට සම්බන්ධ නැහැ. අනිත් වෙලාවට සම්බන්ධයි.
right? SPST, single pole, single through, single pole, double through. And push button switch. මේකේ හුඟක් වෙලාවට මේ contacts දෙකක් තියෙනවා. normally open එකකුයි normally close එකකුයි. එතකොට normally open එක මේක press කරාම close වෙනවා. normally close එක open වෙනවා press කරාම. right? මෙතන තියෙන limit switch එකක්. right? මේ arm එක මොකක් හරි වැදුනාම මෙතන මේක common terminal එක. මේක normally එකක් normally open එකක් normally close. එතකොට මෙයයි අතර තියෙන සම්බන්ධ මෙයා normally close එක නම් හරියට මේක නම් පේන්නේ නැහැ. මේක normally close එක නම් මෙයයි සම්බන්ධයි සාමාන්‍යයෙන් මෙයා මේ arm එක මොකක් හරි හැප්පුණු ගමන් මේ දෙක විසන්ධි වෙනවා. right? ඒ වෙනකොට මේ දෙක සම්බන්ධ වෙනවා. ඒ විදිහට මේ අපි අර සාමාන්‍ය relay එක function වගේ තමයි normally open එකයි normally close එකයි. එහෙම තියෙනවා. මෙතන තියෙන dip switch එකක්. dual inline plastic කියලා කියන්නේ dip switch එකක්. මෙතන තියෙන switches 10ක්. so මෙතන තියෙන switch 8ක් තියෙනවා. මේ dip switch ඔයගොල්ලන් දැකලා ඇති පොඩි voltage වලින් වැඩ කරන පොඩි current එකක් ගෙන යන්න පුළුවන් dip switch. මේක උඩට දැම්මම සාමාන්‍යයෙන් on මෙතන on කියලා. පල්ලෙහාට දැම්මම off. right? මෙතන IC එකක් වගේම මේක size එක ඔක්කොම IC එකක් වගේ IC type එක. IC base එක වගේ high කරන්න පුළුවන්, breadboard එක high කරන්න පුළුවන්. මේ වගේ dip switch එක. ඊළඟට මෙතන තියෙන read switch එක. read switch එක කියලා කියන්නේ මෙතන තියෙන සාමාන්‍ය හුඟක් වෙලාවට එන normally open මේ contacts දෙකක් මේක ඇතුලේ. මේක ළඟට magnet එකක් ආවොත් මේක close වෙනවා. මේ දෙක. එතකොට ඒකෙන් මොකක් හරි මේ අපිට පුළුවන් ඉන්ඩිකේෂන් එකක් ගන්න. මොකක් වෙලාවට කාමරවල වලට ඇතුල් වෙනකොට දොරේ හයි කරලා තියෙනවා. මේ වගේ එකක්. දොරවල් වල හයි කරලා තියෙනවා. read switch මොකකුත් කාරණා සඳහා පාවිච්චි කරනවා. solenoid valve වල pneumatic valve වල activators වල පාවිච්චි කරනවා. solenoid වල වැඩ පාවිච්චි කරනවා read switch. මේක selector switch එක. මෙතන බිඳුව කියලා දෙනවා. බිඳුවට දාලා දෙනවා. මේ පැත්තට left මේ පැත්තට right motor එක control කරන්න left right ඒ වගේ එකකට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ නොයෙකුත් ආකාරයේ switch අපිට පාවිච්චි කරන්න වෙනවා. right? මේ තියෙන තවත් ඒ වගේම මම හිතන්නේ කලිනුත් අපි කතා කරපු output devices කීපයක්. ඊට පස්සේ අපි මේක තමයි PLC system එකක් කියලා කියන්නේ. PLC එකත් එක්ක තියෙන සම්පූර්ණ system එකක්. මෙතන ඉඳලා තමයි අපි හරියටම PLC ගැන කතා කරන්නේ. PLC program වලට ඕන ටික හරියටම කතා කරන්න යන්නේ. අපි මෙච්චර වෙලා කතා කරා PLC එකේ තියෙන advantages මොනවද? කලින් තිබිච්ච ක්‍රමයට ටික සංශෝධනය කරද්දී PLC වල ඉතිහාසය ගැන අපි කතා කරා. PLC එක නිර්වචනය කරන්න PLC එකක් කියලා මොකක්ද? ඒ වගේ දේවල් ගොඩක් කතා කරා. දැන් අපි බලන්න යන්නේ මෙතන ඉඳලා PLC එකක සිස්ටම් එක මොන විදිහටද මේ සම්බන්ධ වෙලා තියෙන්නේ. right? මම හිතන්නේ අපි මෙතනින් දැනට නවත්තමු. ඊළඟ දවසේ ඉඳලා මෙතනින් දැන් අපි මූලික මේ පාඩම ඉදිරියට ගෙන යන්න අවශ්‍ය මූලික දේවල් ටික ඒකේ PLC එක දින හොඳ ලක්ෂණ වගේ ගොඩක් දේවල් කතා කරා. පසුබිම අපි සකස් කරගත්තා. මෙතන ඉඳලා අපිට PLC එකේ ප්‍රෝග්‍රෑම් කරන්න අවශ්‍ය කොටස් කතා කරගෙන යන්න පුළුවන්. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.